කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. ඉතින් කාලෙකට පස්සේ මං හිතුවා ගෙදරදිම ලේසියෙන්ම හදාගන්න පුළුවන් ෆේස් මාස්ක් එකක් කරලා පෙන්නන්න ඕනි කියලා. විශේෂයෙන්ම ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමන්ගේ හම පැහැපත් කරගන්න. ඉතින් හම පැහැපත් කරගන්න ගොඩාක් හොඳ ගෙදරදිම හදාගන්න පුළුවන් ෆේස් මාස්ක් එකක් කරන විදිය තමයි අද ඔයගොල්ලෝට මං කියලා දෙන්න යන්නේ. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද මේ ෆේස් මාස්ක් එක කරන්නේ කියලා. ඉතින් මේ ෆේස් මාස්ක් එක කරන්න මම පාවිච්චි කරනවා අමුද්‍රව්‍ය කිහිපයක්. අපි ඒක ගැන ඉස්සෙල්ලා කතා කළාම පළවෙනි අමුද්‍රව්‍ය තියෙන්නේ ඔරෙන්ජ් පීල්. ඉතින් ඔරෙන්ජ් පීල් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් ග්‍රොසරි ස්ටෝර් එකකිනුත් ගන්න පුළුවන්. නැත්නම් ගෙදරදිම දොඩම් ගෙඩියක් අරගෙන පීල් කරලා අන්න ඒ දොඩම් ලෙලි ටික හොඳට පවනේ වේලෙන්න දීලා අන්න ඒක කුඩු කරලා ගන්නත් පුළුවන්. නැත්නම් අද මම පාවිච්චි කරන්නේ මෙන්න මේ බියුටි ස්කින් කියන බ්‍රෑන්ඩ් එකේ එන මෙන්න මේ ඔරෙන්ජ් පීල් පවුඩර් මාස්ක් එක. ඉතින් ඔයගොල්ලන්ට මේක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ කොයි එක පාවිච්චි කරත් කිසි ප්‍රශ්නයක් නැහැ. මේ එක්කම මම මේකට එකතු කරගන්නවා මී පැණි. ඉතින් හොඳ ඕගනික් මී පැණි පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. සිංහල බෙහෙත් බඩු කඩවල් වල හොඳ මී පැණි තියෙනවා. අද මම පාවිච්චි කරන්නේ ලෝරා කොස්මෙටික්ස් එකේ තියෙන බී හනි එක. ඉතින් ඔයගලන්ට මේක පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්නම් අර මම කලින් කිව්වා වගේ සිංහල බෙහෙත් බඩු කඩේකින් ගන්න මේකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට අමතරව ඔයගලන්ට පුළුවන් මේකට එකතු කරගන්න දෙහි යුෂ ටිකක් නැත්නම් නාරං යුෂ ටිකක් නැත්නම් දොඩම් යුෂ ටිකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වලින් එකක් අද මං ගාව නැති හින්දා මම පාවිච්චි කරනවා අද lemon essential oil drops දෙකක් විතර. ඉතින් මේ ටික එකතු කරලා තමයි අද face mask එක මම හදාගන්නේ. ඉතින් මේ අමුද්‍රව්‍ය වල තියෙන විශේෂත්වය කියන්න ඕනේ මේ face mask එකෙන් මොනවද වෙන්නේ කියලා කියන්න ඕනේ. ඔරෙන්ජ් පීල් වලින් ඇත්තටම අපිට ගොඩක් උදව් වෙනවා. ඒක විටමින් C බහුල දෙයක් හින්දා අපේ හම පැහැපත් කරන්න, ඒත් එක්කම කොලජන් නිෂ්පාදනය වැඩි කරන්න. එතකොට ප්‍රීමචුවර් වෙලා තියෙනවා නම් අපේ ස්කින් එක නැවතත් ප්‍රබෝධමත් භාවයකට පත් කරන්න. ඒත් එක්කම පිග්මන්ටේෂන් තියෙනවා නම් මෙන්න මේ පිග්මන්ටේෂන් නැති කරන්නත් මෙන්න මේ ඔරෙන්ජ් පීල් මාස්ක් එක අපිට උදව් වෙනවා. ඒත් එක්කම අපි මේකට එකතු කරන මී පැණි අපිට ඇක්නි තියෙන කෙනෙක් නම් අන්නේ ඇක්නි පාලනය කරන්න, ඒත් එක්කම හමට හොඳ තෙතමනයක් ලබා දෙන්න, හමේ ඉලාස්ටිසිටි භාවය වැඩි කරන්න, මේ වගේ දේවල් වලටත් මේ මාස්ක් එක ගොඩක් උදව් වෙනවා. මීට අමතරව අපි මේට එකතු කරන දොඩම් යුෂ නැත්නම් නාරං යුෂ නැත්නම් මේ අද මම පාවිච්චි කරන lemon essential oil අපිට උදව් වෙනවා අපේ හම තවත් පැහැපත් කරලා ප්‍රබෝධමත් කරන්න. එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද මේ face mask එක කරන්න කියලා. හරි, එහෙනම් අපි face mask එක හදන්න පටන් ගමු. ඉස්සෙල්ලම මම කරන්නේ මගේ මෙන්න මේ beauty skin එකේ orange peel එකෙන් මේස හැඳි එකමාරක් නැත්නම් මේස හැන්දක් තිබ්බත් ඇති මේස හැන්දක් එකතු කරගන්නවා මගේ මික්සින් බෝල් එකට. මෙන්න මේ විදිහට මම බෝල් එකකට මෙන්න මේ beauty skin එකේ එන orange peel එක දාගන්නවා. ඊට පස්සේ මේකට එකතු කරගන්නවා මී පැණි තේ හැන්දක ප්‍රමාණයක් මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. හරි සුවඳයි මේ පැණි එක. ඇත්තට මේ මී පැණි ගොඩාක් බියුටි දේවල් වලට හොඳයි. හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඊට පස්සේ මේකට මම එකතු කරගන්නවා මගේ lemon essential oil එකෙන් බින්දු 2-3ක්. ඊට පස්සේ මේකට ඔයගොල්ලන්ට පුළුවන් රෝස් වෝටර් තියෙනවා නම් රෝස් වෝටර් එකතු කරන්න. මම අද පොඩ්ඩක් වතුර ටිකක් තමයි එකතු කරගන්නේ. මේ වගේ මේ මාස්ක් එක පේස්ට් එකක් බවට අපි පත් කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් දැන් මේක අපේ හමට ආලේප කරන්න.
මේ මාස්ක් එක ගාද්දි පොඩ්ඩක් ඝනකමට ගා ගන්න. මොකද මේවා නැචරල් මාස්ක් හින්දා හොඳට පේස්ට් එක වගේ ගා ගන්න ඕනේ. ෆේස් මාස්ක් එක ගාගෙන ඉවරයි. දැන් මම මේක මිනිත්තු 25 30 අතර ප්‍රමාණයක් තියෙනවා. මේක නැචරල් ඉන්ග්‍රීඩියන්ට් ෆේස් මාස්ක් එකක් හින්දා පැය භාගයක් වගේ තියන්න පුළුවන් නම් හොඳයි. නැත්තම් විනාඩි 20ත් 25ත් අතර වෙලාවකින් සෝදලා දැම්මත් කමක් නැහැ. එහෙනම් අපි බලමු මිනිත්තු 30කට පස්සේ කොහොමද මගේ ස්කින් එක ග්ලෝ වෙන්නේ කියලා. හරි පැය භාගයකට පස්සේ මම ෆේස් මාස්ක් එක සම්පූර්ණයෙන් අයින් කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ ඇලෝ ජෙල් ටිකක් මගේ මූණට ඇප්ලයි කරන එක. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳ ග්ලෝ එකක් මගේ ස්කින් එකට එකතු වෙලා තියෙනවා ෆේස් මාස්ක් එකෙන්. සාමාන්‍යයෙන් මේක සතියේ දවස් දෙකක් විතර ඔයගොල්ලන්ට කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. අනිවාර්යෙන් ෆේස් මාස්ක් එකක් ඉවරුණාට පස්සේ හොඳින් පිරිසිදු කරාට පස්සේ ටෝන් එකක් සහ මොයිස්චරයිසර් එකක් එකතු කරන එක හැමට ඉතාමත්ම වැදගත්. එතකොට තමයි අපි දාපු ෆේස් මාස්ක් එකේ උපරිම ප්‍රතිඵල අපිට ගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම ඇලෝ ජෙල් එකක් වගේ දෙයක් ඇප්ලයි කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් මේ ෆේස් මාස්ක් එක සාමාන්‍යයෙන් මම කලින් කිව්වා වගේ සතියේ දවස් දෙකක් හෝ තුනක් කරන්න. එතකොට පිග්මන්ටේෂන් මාක්ස් ඒ වගේ දේවල් තියෙනවා නම් ඒ කියන්නේ ෆ්‍රෙකල්ස් වගේ දේවල් තියෙනවා නම් ඒවා ඉක්මනින් ඉවත් කරගැනීමේ හැකියාව අපිට තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න නැති ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනට මෙන්න එතකන් අමතක කරන්න එපා channel එක subscribe කරන්න. ඒත් එක්කම මේක like කරන්න, ඔයගොල්ලෝගේ යාළුවොත් එක්ක බෙදා හදා ගන්න, share button එක click කරන්න. ඒත් එක්කම තව මේ වගේ වීඩියෝස් බලන්න ආස නම් පල්ලා comment box එකේ comment කරන්න කොයි වගේ වීඩියෝස්ද මම ඉස්සරහට කරන්න ඕනේ කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye